එකමත් රටක ආයේ අමා පෙම් හසකෙන් යායේ පිපෙන්නම් විඳින්නම් ආදරේ වයන්නම් හද වීණාවේ සුපෙම්බර ගී සංසාරේ සොයන්නම් සෙමින්නම් නැති. Hi guys, welcome to my YouTube channel. අදත් ව්ලොග් එකක් අරගෙන තමයි ආවේ. අද වෙනස්ම ව්ලොග් එකක් තමයි තියෙන්නේ. අපි ගියා කොරියන් රාමෙන් ෂොප් එකකට. මේක අලුතින් තමයි ඕපන් කරලා තියෙන්නේ. මේක තියෙන්නේ කිරිබත්ගොඩ මාකොළ පාරට හැරෙන තැන. මෙතන නූඩ්ල්ස් වර්ග ගොඩක් තියෙනවා. මං හිතන්නේ 10කටත් වැඩිය තිබ්බා මෙතන නූඩ්ල්ස් වර්ග එක එක ෆ්ලේවර්ස් වලින්. මෙතන බීම වර්ගත් තියෙනවා. තනිකර කොරියන් ෂොප් එකක් වගේමයි. එච්චර ලොකු ගාණක් වෙන්නෙත් නැහැ. මෙතන තියෙන ලොකුම එක්ස්පීරියන්ස් එක තමා අපිටම තමා මේ නූඩ්ල්ස් එක හදාගෙන කන්න තියෙන්නේ. ඉතින් අපිට මෙතන මැෂින් මං හිතන්නේ හතරක්ද පහද කොහෙද තිබ්බා. ඉතින් අපි තේරෙන්නේ නැත්නම් එතන ස්ටාෆ් එකේ අය ඉන්නවා අපිට කියලා දෙන මෙහෙමයි කරන්න කියලා. ඉතින් ඒ අපි නම් ගියේ පෝය දවසේ. පෝය දවසේ නම් ලොකු ක්‍රවුඩ් එකක් හිටියේ නැහැ. හැබැයි මේක අලුතින් ඕපන් කරලා තියෙන හින්දා මේක ගොඩක් සෝෂල් මීඩියා වල වීඩියෝස් යන හින්දා ඉතින් ගොඩාක් කට්ටිය එනවා. අපි ගියේ පෝය දවසේ හින්දා ලොකු ක්‍රවුඩ් එකක් හිටියේ නැහැ. ඒ චීස් එකද? ඒක රහද? මට දන්නේ මේක සැරයිද? මෙතනින් තව අපිට ස්නැක් වර්ගත් තෝරගන්න පුළුවන්. මෙතන ගොඩක් ෆ්ලේවර්ස් වල ගොඩාක් ජාති තියෙනවා මේ ස්නැක් වර්ගත්. මේක වෙනම එක්ස්පීරියන්ස් එකක්. මොකද මෙතනින් අපි කැමතිම නූඩ්ල්ස් එක තෝරගෙන අපිම හදාගෙනනේ කන්න ඕනේ. ඉතින් ඒ හින්දා ඒක වෙනම එක්ස්පීරියන්ස් එකක්. ඒ එක්ස්පීරියන්ස් එක ගන්න යන්න ඕන එතනට. මේක තියෙන්නේ හරියටම කිරිබත්ගොඩ මාකොළ පාරට හැරෙන තැනමයි. මේ ෂොප් එකේ නම තමා අංකල් කිම්. මං හිතන්නේ මේ ෂොප් එක ඕපන් කරන්නේ උදේ 10ට. 10 ඉඳන් ආයෙත් රෑ 10 වෙනකන් මේක ඕපන්. ඔයාලත් ගිහින් බලන්න ඒක මාරම එක්ස්පීරියන්ස් එකක්. මොකද මං ෆස්ට් ටයිම් තමා මේ වගේ එක්ස්පීරියන්ස් එකක් ගත්තේ.